ලෝකා දැන් ඔය හැම දෙයක්ම අමතක කර මම සංජය ගැනත් අමතක කරපන් හොඳ වෙලා තිබුණ තුවාලෙන්ද ම සංජයයි අරුයි ඇවිල්ලා ඇනලා ගියේ ෂි මට නම් දැන් හොඳටම රිදෙනවා බා ගිය තැනකම ගෙහින් හිටියා නම් වැඩේ ඉවරයි නේපන් ආවා මෙතන ඇන තද කරගන්න මිනිහට ඕනි වෙලා තියෙන්නේ මිනිහ සැප විඳිනවා කියලා අපිට පෙන්වන්න ඔබ කියන කතාව ඇත්ත බා සංජය අයියා මෙහෙට එන්නේ නැත්තේ උට සල්ලි තියෙනවා කියලා පෙන්වන්න වෙන්නේ නැති බා සල්ලි සල්ලි තියෙනවා කියලා පෙන්වන්න උඹ ඇනේ තද කරාම රුපියල් 50 කිල්ලුවාම මිනිහ 5000ක් දෙලා ගියේ 5000ක් දුන්නා නේ බා හරි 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 මට දැන් තමයි මන් තේරුණේ බලහන් රෙක්සූ කොච්චර නරක මිනිහෙක්ද කියලා උඹයි මායි මහන්සි වෙලා හොයාගත්ත මැණික ඌ විකුණලා ඒ සල්ලි අපිටම පෙන්නනෝ බා මිනිස්සුම තමයි බං සමහර මිනිස්සුන්ගේ එක ඇතුළේ ඉන්න මනුස්සයා දකින්න සෑහෙන්න කාලයක් ගත වෙනවා සංජයියව පැත්තකට දාපන්කෝ උඹ ඒකට බලහන් ගබ රාමා යකෝ මාත් එක්ක එකට හිටපු මනුස්සයා මාව දන්නේ වගේ හිටියනේ බා ඔකු දෙන්න අය ආවුත් නම් ගහණෙක් ගහනෝ බා ෂී මට කල්පනා වුන්නේ නෑනේ බා අර අපි දෙන්න යකඩ පොල්ලකු ලෑස්ති කරලානේ තිබ්බේ ඔකු දෙන්නට ගහන්න උඹ හිතුවද මෑන්ස් මෙතන බයි කියලා බයි නෑ බං කවුද දන්නේ සල්ලි වේදම් කරලා මිනිහව ගාව දැන් මොන මොන ආයුධ තියන් ඉන්නවද කියලා ඒ දවස්වල නම් තිබ්බේ අර පොඩි අඬුවකුයි අඬු මිටියකුයි නියන් කෑල්ලකුයි ඔය වගේ පොඩි පොඩි ආයුධ ටිකක් තමයි බා මේ උන් එක්ක හැප්පෙන්න ගියොත් අපිටම තමයි බං පරාද වෙන්න වෙන්නේ ඒකෙන් දැම මේ අපි මේ පැත්තකටලා අපේ වැඩක් බලාගෙන ඉමු ඔය ආවේ අපේ තරහ උස්සල යන්නනේ බා මට දැනුයි තේරෙන්නේ ඔය කොහෙවත් නැති ඇන තද කරගන්න අය මොකටද කියලා ඔන්න බලපන් මේ පාර නම් මං ගේම කොහොම හරි දෙනව බං ඔය සංජය අයියට ලුකා නැගිටපන් මොකද්ද උඹ කිව්වේ මං ඕකුන් දෙන්නට ගේම දෙන එක දෙනව බා මේ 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 ඔය වැඩෙන් වෙන්නේ මට උඹත් නැති වෙන එක මේ දැන් රුපියල් 5000 දුන්නා නේද රුපියල් 5000 ගැන හිතපන් බලපන් රුපියල් 5000යි ලස්සන කුරුල්ලෙක් හිටියා තව වේලක් තිබුණා යක්ෂ මුණු දෙකක් තිබුණා තව ලස්සන මුරගලක් තිබුණා ඒ ගැන හිතපන් ඕක තමයි කියන්නේ බං අපේම නයි අපිවම කයි කියලා බහරි බා හරි තමයි මෙස මික්ස් රයිස් එකක් ගන්නවා මම පැහැරන ගිය මිනිස්සු මට හරියට කන්න දුන්නේ නැති හින්දා පොඩ ඇඟ කෙට්ටුනා සර් ඉතින් මේ ඇඟවත් පොඩ්ඩක් හදා ගන්න කියලා මික්ස් රයිස් එකක් ගන්නවා මින් අමුන්ට කැම ගන්න වෙන තැනක් ඇත්තෙම නැද්ද ආරම් රෙසොන්ට් එකේ මික්ස් රයිස් එක මම හරි ආසයි සර් ඒක උදේ මික්ස් වෙලා තියෙනවා. අර ලස්සනට දාලා තියෙනවා. ඒක රසයි. ඒක මම හරි ආසයි සර්. මං තමුන්ට කලිනුත් කියලා තියෙනවා. ආර්.එම්. රෙස්ටෝරන්ට් එකේ කෑම තමුන්ට දෙන්නයි කියලා මම තීරණය කළා ඉවරයි. සල්ලි දෙනවා නම් ඕනි තරගෙන් කෑම ගන්න පුළුවන් නේද සර්? ඔව්. සල්ලි දෙනවා නම් ඕන තැනකින් කෑම ගන්න පුළුවන්. හැබැයි මේ ආර්.එම්. රෙස්ටෝරන්ට් එකෙන් අරින්න.
మీట పస్సే తమ్ముంట ఆర్ఎం రెస్టారెంట్ కేం కేమన ఐ మీ రెస్టారెంట్ ఏ కేమ దన్ని దాం తోరగత్ మినిసన్ విదర సర్ ఓ హై సర్ మే లోకే ఇకే కుట ఎరేన్న అని తెమౌటం మం కేమ వికరన మహారి వాసనవంతారు నేదు సర్ ప్రవీణ్ మహత్య మన తామస్ సద్దిన తిని మహత్య దో సినాలి హింద అమ్మాయి కట్టేలా పోలీసు రత్త గీపు దవసర మహత్తవ కట్టే సద్ది నీకమ్మ వేలయ్యాయి రందారియా మే గెవెన్ని తముంగి అంతిమ కాలే ఇకనిసా అంతిమ కెమతి పత్ర ఏమి లీలా తీయగన్నా అర అహింసక అమ్మట ఆరక్షావ సలసను ఒకద కవధారి మనుష్య కాత్ కౌరుట్నే తో తని వెండి పులువా మహత్యా తని వెన్న పుడు ఏ మహత్య మా మెరుగు దవసట మహత్య దు మయ్యన ఉండిందని మైతే అండి మహత్య అన్న ఎదాడ మహత్యాడు విందవన్నవి ఎదాడ మహత్యాడ తని వెన్నవి ఇంకొంతరం మత సంజయ్ దెంగ మెనిగ్గన్న ఆవహమ అప్పుడు పులువన్నీ సల్లి దీలా ఈ మెనిక్ గల గన్న ఇతకోట మీ ముఖద్దర తుండు వలలియలా పెట్టి వలట దాలా ముఖద్దరి మన తీరిన్ బ్రో మేకనే దాంగ్ అప్పుడు గ్యారేజ్కి అనమురిచ్చి గన్న వగే హార్డ్వేర్ ఇక్కడ గీల మెనిక్ గన్న వే అరే బ్రో అవి మెనిక్ కీలకి అని విన ఆర్ట్ విన కళావా మెనిక్ గన్న ఆంగే వెందేసి ఇక్కడ గీల మెనిక్ గన్న ఇక్కడ కానీ మెనిక్ వెందేసి ఎనగన్న గన్నదే దెంగి తోడు మీ అపి కియద్ద లియల దెమ్మే 48 lakhs ఏ కివి అయ్యో మంద 148 సంథింగ్ ఇస్ బెటర్ దెన్ నథింగ్ నే బ్రో దెంగి తోడు మీ ఈ గల్గేల ఇచ్చర వడినోదు బ్రో ఎంత కూడా మీ ఈ గల్గేల ఇచ్చారు వాటిని అది బ్రో మట ఓనూనే ఏ వేళవి కెవిన్ కార్యాట ఏ గలనది మట గన్న ఎదకొట మెనిక్ ఫీల్డ్ దగ్గర బిజినెస్ మన్ లైన్ ఏ గొల్లు అతని మగేన ప్రసిద్ధ వినా సంజి సర్ మెనిక్ ఇతని మినిస్సు అతని మగేన ప్రసిద్ధ వినా సంజి సర్ మెనిక్ ఫేమస్ పీపుల్ని దయతోట వాడు లోపల నమ ప్రసిద్ధి కరగతే ఎక్కరిని బిజినెస్ నే బ్రో గలహొరగం కరగిన గీళ్ళ ఏకవేకుండా లాగేసి అల్లిందే విందేసి వెళ్ళి అవిల్ల నీ లొక్క ఒకే మెనిగ్గా అన్నానే ఈ గల మగే గీళ్ళ అన్నానే సంజీవ ముదలాలి కమారణం ఒయాట సంజి సర్ కీలకి ఒత్కమన్నే నెద్ద బ్రో ఏ గల మగి అది అన్నది కీలదు దుళ్ళి గీయాల
කෝටි පනස් පාමාරයි. කෝටි පනස් පාමාරයි. ඒක වඩම්මුණන එක ඔයාගේ මට හම්බෙච්චින්ද මට. Something is better than nothing නේ bro නේද? නෑ. මට හම්බුණා නම් මං හිතාගෙන හිටියේ ඒ ගල විකුණලා ගන්න සල්ලි වලින් කොටසක් ගංගානිට දීලා තව ටිකක් ඔය ගැරේජ් එකේ ඉන්න කොල්ලන්ට බෙදලා දෙන්න. උඹ එහෙම කළේ නෑනේ. උඹ ගල වික්කා සල්ලි ටික ඔක්කොම ගත්තා. හ්ම්? යරා වැඩ කරන්න එපා මිනිහෝ. කාටවත් කීයක්වත් දුන්නේ නෑනේ. කෙවින් මාත්‍යා. හොඳ මොකද්ද නරක මොකද්ද කියලා මන් දන්නවා. මාත් දැන් ඔයත් එක්ක කරට කර බිස්නස් කරන මැණික් මුදලාලි කෙනෙක්. නේද බ්‍රෝ? ආ. හලෝ ධනවර්ධන මුදලාලි. කියන්න කියන්න ගන්න. තාය කියන්නේ මොනවද ගත්තා ගත්තා අනිවාර්යෙන් සමරමු ආ හරි හරි දැන් ඉන්න දැන් ඉන්න හරි හරි ඕකේ ඕකේ යම එන්න නෑ නෑ යන්න ඔය වගේ මිනිස්සු මගේ ජීවිතේ මං ඕඩි තරම් දැකලා තියෙනවා. මෙහෙම ගිහිල්ලා මෙහෙම යනවා. හරි. යන්න. බලමු කොච්චර දුර යයිද කියලා. ඔන්න අපිටත් මොනවද බොණ්ඩාරම් වරේ. කවෙන්දි සර් මං කීසරයක් කියලා තන දරහද මේක ඇතුළට වද්ද ගන්න එපා කියලා මොන ආදයද සර් මොන ආදයද මම මේ කතා කරන්නේ කවුරු ගැනද කියලා කවෙන්ද දන්නේම නේද ඈ දන්නේ නැද්ද කවෙන්ද කවෙන්ද බබෙත් සෝරි සර් සෝරි සෝරි මම මේ කතා කරන්නේ අර මං පහරන්න ගැන මගේ දේවල් දැහැගන්න මග රැකගෙන ඉන්න හොර දෙටුව ගැන මෙහෙන් කියන එක ගැන ඉතින් සර් මෙහෙන් කස්ටමර් කෙනෙක් විදියට ආවහම අපි කොහොමද යට එන්න ඉපයි කියන්නේ අපිට මේ ලංකාවේ ඉන්න එකම කස්ටමර් මෙහෙන් උනත් මේ ආර්.එම්. ෆුඩ් එකේ කස්ටමර් කෙනෙක් වෙන්න මෙහෙන්ට බෑ මම මේක වහලා දාන්න මටියේ තර්ජනය කරලා ගියේ මම පොලිසියට කොටු කරනවා කියලා. මම ඌව පැහැරගත්තා. ඌව පැහැරගත්තේ මමලු. කවින්ද හිතනවද? ඔයා හිතනවද? මම මේ වගේ දෙයක් කරයි කියලා. කවින්ද. කවින්ද කියනවා මට ඒ වගේ එකකට පරාද වෙන්න කියලාද? අර මෙහින් වගේ එකකට පරාදින්න කියලාද මේ ප්‍රවීන්ට කියන්නේ? සිනාලි මැඩම් සර්ට පොරොන්දු වුණානේ ආයතනයේ සම්බන්ධ පටන් ගන්න නෑ. ඔව් ඔව් සිනාලි පොරොන්දු වුණා. ඒුණාට සිනාලිගේ පැත්තෙන් මේක නැවැත්තුවට මිහින්ගේ පැත්තෙන් මිහින් මේක නවත්තන්නේ නෑ. මිහින් මෙහාට ඇවිල්ලා නම් සිනාලිගේ මනස විකෘති කරනවා. ඒකයි මම කියන්නේ මිනිහා මේකට වැද්ද ගන්න එපා කියලා. තේරුණා? ඈ තේරුණා. තේරුණා. ලොකු සර්ට හොඳටම කේන්ටි කියන්නේ නේද? කො මිහින් තීරණයක් ගන්න ඕන. නැත්නම් අපි සිනාලි මැඩම් තීරණයක් ගන්න ඕන. පැහැරගත්ත කෙනාට ඊළඟට ඊටත් වඩා ඕනම දෙයක් කරන්න පුළුවන්. අන්තිමට මේකෙන් වෙන්නේ මිහින්ට ජීවිතෙන් වන්දි ගෙවන්න. එදාට සිනාලි මැඩම්ට මොකද වෙන්නේ? එදාට සිනාලි මැඩම් ජීවිතෙන් සමගණී පාරමි.
ඒක මට 100 200ක් සුවර. දැන් ඉතින් තියන්නේ ඌ නටනට යනකොට මට පස්සෙන් නටනට යන්න. ඔය සංජීව මට්ටු කරන්න පුළුවන් ඕනම දෙයක් තියෙනස අපිට කියන්න. ඔයාට මාව දැකලා ඇති වෙලාද? මේ ජීවත් වෙන්න තියෙන ව්‍යාපාරේ බිඳ වැටේ කියන දුකට මෙහෙම කියන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.